අපි කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද Java වල ක්ලාස් නිර්මාණය වෙන්නේ කියලා. එතකොට අපි මේ වීඩියෝ එකේදී බලන්න යන්නේ කොහොමද මේවා Java කෝඩ් වලින් අපි නිර්මාණය කරන්නේ කියන එක ගැන. ඉතින් මේකට අපි මුලින්ම Java project එකක් නිර්මාණය කරගන්න ඕන. මෙතනදී මම IntelliJ කියන IDE එක use කරනවා. ඉතින් ඔයාලට කැමති IDE එකක් use කරන්න පුළුවන්. NetBeans, Eclipse මේ වගේ ඕන එකක් use කරන්න පුළුවන්. මෙතනදී මම use කරන්නේ මේ IDE එක. අපි මුලින්ම බලමු කොහොමද මේ IDE එකේ project එක නිර්මාණය කරගන්නේ කියලා. මම මුලින්ම මේ IDE එක open කරගන්නවා මේ විදිහට. ඊට පස්සේ මගේ වෙල්කම් වින්ඩෝ එක මට මේ වගේ බලා ගන්න පුළුවන්. මම මෙතනින් අලුත් ප්‍රොජෙක්ට් එකක් නිර්මාණය කරන්න තමයි යන්නේ. නිව් ප්‍රොජෙක්ට් කියන එකට මම යනවා. ඊට පස්සේ මට මෙතනින් පුළුවන් Java කියන එක සිලෙක්ට් කරලා දීලා මෙතනින් මගේ SDK version එක සිලෙක්ට් කරලා දෙනවා. ඉතින් මම මෙතනදී යූස් කරන්නේ Java 15 කියන version එක. මේක මම මේ විදිහට තියෙනවා. ඊට පස්සේ මට පුළුවන් මෙතනින් next කරගන්න. ඊට පස්සේ මට මෙතනින් ටික් එකක් දාගන්න පුළුවන් create new project from template කියන එක. අපි මෙතනදී නිර්මාණය කරන්න යන්නේ command line app එකක් නිසා මෙතනින් මේක select කරලා තියෙනවා. ඊට පස්සේ මට මෙතනින් මේක next කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට පුළුවන් අපේ project එකට නමක් දෙන්න මෙතනින්. මම මේ වෙලාවේ මගේ project එකට hello world කියලා නම දෙනවා. ඊට පස්සේ මගේ project එක save වෙන තැන මට මේ වගේ පෙන්නනවා. මට කැමති නැහැ ඒක වෙනස් කරගන්න පුළුවන්. මම මේක ඒ විදිහටම තියාගන්නවා. ඊට පස්සේ අපිට පෙන්නනවා තවත් එකක් base package කියලා. මේ base package කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. අපි කලින් class එකක් ගැන කතා කරානේ. ක්ලාස් එකක් කියලා කියන්නේ related functions තියෙන container එකකට තමයි අපි class එකක් කියලා කිව්වේ. එතකොට ඒ වගේම package එකක් කියලා කියන්නේ related class තියෙන class වල container එකකට තමයි අපි මේ package එකක් කියලා කියන්නේ. ඒ කියන්නේ අපේ project එක ටිකක් ලොකු වෙනකොට අපේ project එක ඇතුළේ class ගොඩක් අපි නිර්මාණය කරනවා. එතකොට ඒවා පිළිවෙලකට සකස් කරගන්න තමයි අපි මේ package කියන ඒවා use කරන්නේ. අපිට ගැලපෙන විදිහට අදාළ package වලට දාලා අපේ project එක පිළිවෙලකට හදාගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ එකට තමයි මේ package එකක් කියලා කියන්නේ. එතකොට අපි මෙතන package නම් කරනකොට සාමාන්‍යයෙන් අපි domain එකක් website එක domain එකක් reverse order එකකට වගේ තමයි අපි මෙතන නම් කරන්නේ. දැන් මෙතන මම දීලා තිනවා com.youtube කියලා. ඒ කියන්නේ youtube.com කියන domain එක reverse order එකට තමයි මම මෙතන සඳහන් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේ ඔයාලගේ domain එකක් තියෙනවා නම් ඒක ඒ විදිහට යොදා ගන්න පුළුවන්. හැබැයි ඇත්තටම domain එකක් තියෙන්න ඕන කියලා එකක් නැහැ. සාමාන්‍යයෙන් මේ විදිහට තමයි අපි අපේ package නම් කරගන්නේ. හරි. ඒක ඒ විදිහට තියෙද්දි ඊළඟට මම කරන්නේ මෙතනින් අපේ project එක නිර්මාණය කරගන්නවා. මෙතන finish කියන එක දෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි අපේ IntelliJ IDE එකෙන් project එකක් නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලා වැඩ කරන IDE එකෙන් ඔයාලා project එකක් මේ විදිහට නිර්මාණය කරගන්න. ඒකේ පොඩි පොඩි වෙනස්කම් තියෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි project එකක් IntelliJ වලින් නිර්මාණය කරගන්නේ මේ විදිහට. හරි. දැන් අපිට මෙන්න මේ වගේ ෆයිල් එකක් ඕපන් වෙලා තියෙනවා. දැන් අපි බලමු මුලින්ම මේකේ තියෙන මොනවද කියලා. මේ තියෙන්නේ අපි නිර්මාණය කරපු project එක. මේ project කියන tab එක අපිට බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි නිර්මාණය කරපු project එක. මේක මම expand කරගත්තොත් මේක ඇතුළේ තියෙනවා source කියලා folder එකක්. ඒකත් expand කරගත්තට පස්සේ අපිට බලන්න පුළුවන් ඒක ඇතුළේ අපි අර නිර්මාණය කරපු com.youtube කියන package එක තියෙනවා. මේක ඇතුළේ තමයි අපේ main කියන class එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒක double click කරලා අපිට open කරගන්න පුළුවන්. එතකොට මේ main කියන class එක තමයි මේ විදිහට අපිට open වෙලා තියෙන්නේ. ඉතින් මෙතන තියෙන්නේ basic Java program එකක්. මේ දේවල් ගැන ඔයාලා දන්නේ නැත්නම් මගේ basic Java tutorial එක මුලින්ම බලලා ඉන්න. මෙතන තියෙන code එක මම ටිකක් සරලව විස්තර කරන්නම්. මෙතන මුලින්ම තියෙන්නේ අපි මේ ඉන්න Java package එක මොකක්ද කියන එක. com.youtube කියන package එකේ තමයි මේ main කියන class එක තියෙන්නේ. ඊට පස්සේ අපි මේ වගේ අපේ class එක නිර්මාණය කරලා තියෙනවා. ඒක ඇතුලේ අපේ main method එක මේ විදිහට තියෙනවා. හරි. මේ දේවල් ටික තමයි මෙතන තියෙන්නේ. දැන් අපි මේ වීඩියෝ එකේදී බලන්න යන්නේ කොහොමද තවත් අලුතෙන් ක්ලාස් එකක් නිර්මාණය කරගන්න කියලා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා උදාහරණකින් textbox class එක ගැන. ඉතින් අපි බලමු මේ textbox class එක කොහොමද ඇත්තටම Java code වලින් නිර්මාණය කරගන්න කියලා. හරි. එහෙනම් අපි දැන් අපේ textbox class එක නිර්මාණය කරගන්න තමයි ලෑස්ති වෙන්නේ. මේ textbox class එකත් අපි com.youtube කියන package එක ඇතුළේම තමයි හදන්නේ. එහෙනම් ඒකට අපි මුලින්ම කරන්නේ com.youtube කියන package එක උඩට ගිහිල්ලා mouse එකේ right click කරනවා. ඊට පස්සේ මෙතනින් අපිට new කියලා එකක් එනවා. එතනින් අපි Java class කියන එක select කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට පුළුවන් අපේ Java class එකේ නම දෙන්න. අපි මෙතනදී හදන්නේ textbox class එක නිසා textbox කියලා මම මෙතනින් type කරගන්නවා. ඊට පස්සේ මෙතන අපි class එකක් නිසා මේ class කියන එකට click කරපු ගමන් අපේ class එක මේ විදිහට නිර්මාණය වෙනවා. හරි. දැන් අපිට මෙතන බලා ගන්න පුළුවන් com.youtube කියන package එකේ main කියලා class එකක් තියෙනවා. textbox කියන class එකත් නිර්මාණය වෙලා තියෙනවා. හරි. එතකොට දැන් අපිට මෙතන open වෙලා තියෙන textbox කියන class එක. ඒක මේ විදිහට open වෙලා තියෙනවා. පළවෙනි පෙළේ අපිට පෙන්නනවා මේ textbox class එකේ තියෙන package එක මොකක්ද කියලා. com.youtube කියන package එකේ තමයි තියෙන්නේ. ඊළඟට මෙතන public class textbox කියලා අපේ class එක නිර්මාණය වෙලා තියෙනවා. එතකොට මේ class එකේ සංගල වරහන් ඇතුළේ තමයි අපි මේ class එකට අදාළ දේවල් අපි නිර්මාණය කරන්නේ. ඒකම අපිට මෙතන බලා ගන්න පුළුවන් අපි access modifier එක විදිහට public කියන එක තමයි යොදාගෙන තියෙන්නේ.
ඒකෙන් අදහස් වෙන්නේ අපිට මේ ප්‍රොජෙක්ට් එක ඇතුළේ තියෙන අනිත් ක්ලාස් වලදීත් මේ ටෙක්ස්ට් බොක්ස් කියන ක්ලාස් එක යූස් කරන්න පුළුවන් කියන එක. හරි ඒ දේවල් ගැන අපි තව ඉදිරියට වැඩිදුර විස්තර එක්ක කතා කරමු. දැන් අපි බලමු මේක ඇතුළේ අපි ෆීල්ඩ් සහ මෙතඩ් නිර්මාණය කරගන්නේ කොහොමද කියලා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු තැන අපි බැලුවා මේකේ තියෙන ෆීල්ඩ් සහ මෙතඩ් මොන වගේද කියලා. අපි එතනින් කිහිපයක් අරගෙන මෙතන නිර්මාණය කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම අපි ෆීල්ඩ් එකක් නිර්මාණය කරනවා ටෙක්ස්ට් කියලා. අපි බලමු මේක මුලින්ම කොහොමද කරන්න කියලා. ඉස්සල්ලාම මම public කියන access modifier එක දෙනවා මේ විදිහට. හරි ඊට පස්සේ ටෙක්ස්ට් එකක් නිසා මම මෙතන string කියන එක දෙනවා. ඊළඟට මම ටෙක්ස්ට් කියලා මේකට නමක් දෙනවා. මෙතන අපි මේව නම් කරද්දී ඔයාලා විශේෂයෙන් දැනගන්න ඕන දෙයක් තියෙනවා. මෙතන අපි ටෙක්ස්ට් බොක්ස් කියලා එක ක්ලාස් එක නම් කරනකොට අපි මෙතන දුන්නේ හැම වචනයකම පළවෙනි අකුර කැපිටල් විදිහට. මේකට අපි කියනවා Pascal naming convention එක කියලා. මේක තමයි අපි Java වලදී ක්ලාස් නම් කරනකොට යොදාගන්නේ. ක්ලාස් එකක් නම් කරනකොට අපි ක්ලාස් එකේ හැම වචනයකම පළවෙනි අකුර කැපිටල් වලින් තමයි අපි ටයිප් කරන්නේ. මෙතන අපි ෆීල්ඩ් එක නම් කරද්දී ඔක්කොම අකුරු ටික සිම්පල් වලින් තමයි අපි ටයිප් කරලා තියෙන්නේ. මේ ක්‍රමයට අපි කියනවා camel case notation කියලා. ඒ කියන්නේ පළවෙනි වචනේ හැර අනිත් වචන හැම එකේම මුල් අකුර කැපිටල් වෙන්න ඕන. ඒ කියන්නේ උදාහරණයක් විදිහට අපිට මෙතන තවත් වචනයක් එනවා නම් ඒ වචනේ විතරක් පළවෙනි අකුර කැපිටල් වෙන්න ඕන මේ විදිහට. හරි. ඉතින් මේ විදිහට තමයි අපි ෆීල්ඩ් සහ ක්ලාස් නම් කරන්නේ. ඊළඟට අපි බලමු කොහොමද අපේ මේ ක්ලාස් එක ඇතුලේ මෙතඩ් එකක් නිර්මාණය කරගන්නේ කියලා. දැන් අපි මෙතඩ් එකක් නිර්මාණය කරගන්න යන්නේ මේ ටෙක්ස්ට් කියන ෆීල්ඩ් එකට වැලියු එකක් අසයින් කරන්න පුළුවන් වෙන විදිහට. අපි එකක් හදනවා මේ විදිහට public කියන access modifier එක මම මුලින්ම යොදා ගන්නවා. ඊට පස්සේ අපි මෙතන return type එකේ විතර void කියන එක දෙනවා. මොකද අපිට මේ method එකෙන් කිසිම value එකක් return කරගන්න අවශ්‍ය වෙන්නේ නැති නිසා. ඊට පස්සේ මට පුළුවන් මෙතනට ගැලපෙන නමක් දෙන්න. මම මෙතන set text කියලා මගේ method එකට නමක් දෙනවා. ඊළඟට මම කරන්නේ මේක ඇතුලේ parameter එකක් නිර්මාණය කරනවා string text කියලා. ඊළඟට මේ වගේ සංකල වරහන් දාලා මගේ method එකේ body එක මේ වගේ හදා ගන්නවා. මේ method එකට අදාළ වෙන දේවල් අපි මේ සංකල වරහන් ඇතුලේ තමයි type කරන්නේ. මේ method එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ මෙතනින් pass වෙන value එක අරගෙන ගිහිල්ලා මේ field එකට assign කරන්න. ඉතින් ඒ වැඩේ කරන්න මට පුළුවන් මෙතනින් text සමානයි text කියලා මෙතනින් දෙන්න. හැබැයි මෙහෙම දුන්නට පස්සේ පොඩි ප්‍රශ්නයක් එනවා. මෙතන තියෙන්නේ text කියලා මෙතන තියෙන්නේ text කියලා. ඒකට අපිට හිතා ගන්න බෑ මෙතනින් මොන වගේ දෙයක්ද හරියටම වෙන්නේ කියලා. ඉතින් මේ වගේ අවස්ථාවලදී field එකේ සහ මෙතන දෙන parameter එකේ නම සමාන වෙන අවස්ථාවලදී අපිට මෙන්න මේ වගේ ක්‍රමයකට තමයි මේ වැඩේ කරන්නේ. මෙතනින් මම මුලින්ම දෙනවා this කියන keyword එක. ඊට පස්සේ මට පුළුවන් text කියන වචන දෙන්න. හරි ඊට පස්සේ මම සමාන ලකුණු දාලා text කියන එක දෙනවා. එතකොට මෙතනින් මේ කියවෙන්නේ මෙතනින් මේ පාස් කරන text කියන value එක අරගෙන ගිහිල්ලා මෙතන තියෙන text කියන field එකට assign කරන්න කියන එක තමයි මෙතනින් මේ කියලා තියෙන්නේ. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මෙතන මේක double click කරේ ගමන් මේකත් highlight වෙලා පෙන්නනවා. ඒ කියන්නේ මෙතනින් අදහස් වෙන්නේ මෙන්න මේ text කියන field එකේ නම කියන එක තමයි අපේ program එකෙන් අපේ ID එකෙන් මේ පෙන්නන්නේ. හරි ඒ විදිහට අපි අපේ පළවෙනි method එක නිර්මාණය කරගත්තා. ඊට පස්සේ අපි තවත් method එකක් නිර්මාණය කරගමු clear කියලා. මම මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා එතනවත් දෙනවා public කියන access modifier එක. ඊට පස්සේ මෙතන void කියලා දෙනවා. නම විදිහට දෙනවා clear කියන එක. ඒකම වලට බලා ගන්න පුළුවන් අපි මෙතන method නම් කරද්දිත් යොදාගෙන තියෙන අපි අර කලින් කතා කරපු naming convention එකමයි. පළවෙනි වචනේ හැර අනිත් හැම වචනයකම මුල් අකුර capital වලින් තමයි අපි type කරන්නේ. හරි දැන් අපි මේ clear කියන method එකත් මේ විදිහට නමක් දුන්නා. ඊට පස්සේ අපි බලමු මේක ඇතුළේ මොකද්ද කරන්න කියලා. මට මේ clear කියන method එකෙන් කරගන්න ඕන text කියන field එකේ තියෙන text එක clear කරගන්න තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ නිසා මම මෙන්න මේ වගේ එකක් දෙනවා this.text කියලා දාලා clear කරගන්න ඕන නිසා මේ වගේ empty එකක් මේ වගේ යොදා ගන්නවා. හැබැයි මෙතනදී අපි this කියන keyword එක දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මෙතන parameter එකක් නැති නිසා අපිට කෙලින්ම text කියන එක විතරක් field එකේ නම විතරක් මේ වගේ use කරන්න පුළුවන්. හරි. එතකොට ඔන්න මේ විදිහට තමයි අපි අපේ text box class එක නිර්මාණය කරගන්නේ. හැබැයි මෙතන තව දෙයක් අපි මතක තියාගන්න ඕන. අපි සාමාන්‍යයෙන් field නිර්මාණය කරනකොට මෙතන public කියලා දෙන්නේ නැහැ. හැබැයි අපි මේ උදාහරණයේදී public කියලා යොදාගත්තා. ඒක ඊළඟ වීඩියෝ එකේදී ඔයාලට හේතුව තේරෙයි. අයි මම මෙතන public කියලා use කරේ කියලා. ඉතින් සාමාන්‍යයෙන් අපි මෙතන field වලට public කියලා යොදාගන්නේ නැහැ. ඒකට හේතුව මොනවද කියන එක අපි ඉස්සරහට එන වීඩියෝ වලදී කතා කරමු. දැනට මතක තියාගන්න අපි මේ වගේ තමයි class එකක් නිර්මාණය කරගන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති අපි කලින් වීඩියෝ එකේදී කතා කරපු උදාහරණේ තිබ්බ දේවල් අපි Java code එකකින් මෙන්න මේ වගේ නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් මේ වගේ තමයි අපි fields සහ methods නිර්මාණය කරගන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී අපි බලමු කොහොමද මේ class එක දාගෙන object නිර්මාණය කරන්න කියන එක ගැන වැඩිදුර විස්තර එක්ක ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු.